සුබ දවසක් වේවා ආදරණීය තාත්තේ පුතේ දුවේ. අපිට ගොඩක් වෙලාවට මනුස්සයන් වශයෙන් හිතන දෙයක් තමයි අනිත්‍යව වෙනස් කරන්නට ඕනේ. ගෙදර ඉන්න අය වෙනස් කරන්නට ඕනේ. ඔෆිස් එකේ ඉන්න අය වෙනස් කරන්නට ඕනේ. අපේ ලංකාවේ ඉන්න මිනිස්සුන්ව වෙනස් කරන්න ඕනේ කියන පුංචි ඇතුළාන්ත තල්ලුවක් තියෙනවා. ඒ නිසා තමයි ගොඩක් වෙලාවට මේ වෙනස් වෙන්න වෙනස් කරන්න කියන දේ ලෝකයාට අද ලොකු බලයක් වෙලා තියෙන්නේ. ඒ නිසා හැම කෙනාම කියන්නේ මම ඔබව වෙනස් කරන්න උදව් කරන්නම්. ඔබට වෙනස් වෙන්න උදව් කරන්නම්. එතකොට දැන් මේක කියන්න හරිම ලේසි. එතකොට ලෝකයා වෙනස් කරන්න උදේ ඉඳලා හැන්දෑව වෙනකන් අපිට දේවල් කරන්නට පුළුවන්. ප්‍රෝග්‍රෑම්ස් ඕනනම් ප්‍රෝග්‍රෑම්ස් කරන්න පුළුවන්, කතාමාලාවල් දෙන්න පුළුවන්, දේශනාවන් දෙන්න පුළුවන්, ඒ නිසා වැඩමුළු තියන්න පුළුවන්. මොනවටද කියලා ඇහුවොත් අනිත්‍යව වෙනස් කරන්න මට ඕනේ. එතකොට දැන් මේ අනිත්‍යව වෙනස් කරන එක හොඳයිද කියලා ඇහුවොත් ගොඩක් හොඳයි. හැබැයි ප්‍රශ්නේ තියෙන්නේ මේ අනිත්‍යව වෙනස් කරන්න, ලෝකයව වෙනස් කරන්න, ලෝකයේ අලුත් විදියට ගොඩනගන්න හදනකොට මේ මගේ මේ පුංචි ලෝකය, මගේ මේ පුංචි ජීවිතය, මගේ ජීවිතයේ ඇතුළ මම වෙනස් කරගන්නවාද? මේක තමයි ප්‍රශ්නේ. ඒ නිසා මම වෙනස් වෙන්නේ නැතුව මට වෙනස් කරගන්න බැරුව තමයි මම මේ ලෝකයාට කියන්නේ වෙනස් වෙන්න කියලා. දැන් මෙතන තමයි මේ පරස්පරයේ නැත්තම් ඝට්ටනේ ඇති වෙන්නේ. එතකොට කිව්වම තවත් කෙනෙක් ඒක කරන්නේ නැහැ. අහපුවාම ඒ දේ දෙන්නේ නැහැ. ඇයිද කියලා හවුත් කාර්යයේ වැඩක් නැහැ. ඉතින් මේක නිකම් මේ කතාබහ විතරයි. අපිට කිව්වට මේ එකක්වත් අනිත් ඒ කවුරුත් පිළිපදින්නේ නැහැ. ඒ කියන පුද්ගලයාවත් පිළිපදින්නේ නැහැ. දැන් මේක තමයි රත්නනම් මේ තාත්තේ පුතේ දුවේ මේ ලෝකයේ තුල තියෙන ලොකුම ඝට්ටනය. තාත්තා මොනහරි කියපුවාම තාත්තගේ කැරක්ටුව තමයි ඊට පස්සේ බලන්නේ. තාත්තා කියන දේ කරපු කෙනෙක්ද, තාත්තා අම්මට ආදරේ කෙනෙක්ද, තාත්තා රස්සාවක් කරපු කෙනෙක්ද, තාත්තා මේ මොහොතේ මාව බලාගත්ත කෙනෙක්ද, තාත්තා මාව දියුණු කරපු කෙනෙක්ද, ඒ වගේ ඔක්කොම දැන් හිතෙනවා. මොනව නිසාද? තාත්තා කියපුවාම පුතේ මේ මොහොතේ සෙල්ලම් කර කර ඉන්න එපා, දැන් පාඩම් කරන්න කියලා. මේ එක වචනයක් කියපු ගාම මොකද කරන්නේ? අනිත් පැත්තට මේ මොහොතේදී අවස්ථාව දාලා කියනවා, ඔයා මේක කියනවා නම් ඔයා මේක කරන්න. මේක සාධාරණයිද කියලා හැවොත් කාර්ය මම කියනවා සාධාරණයි. මේක සාධාරණයි. නමුත් ප්‍රශ්නේ තියෙන්නේ මේ පොළොව තලයේ වැරදි කරන්න නැති කවුරුවක්වත් නැහැ. අඩුපාඩුකම් නැති කවුරුවක්වත් නැහැ. මේ ජීවිතේ ඕනෑම මිනිස්සෙකුට අඩුපාඩුකම් වැරදි දේවල් තියෙන්න පුළුවන්. එතකොට මේ ලෝකේ ඉන්න ඔක්කොම කවදාරි හිතුවොත් කාර්ය මම සම්පූර්ණයෙන්ම කිසිම වැරද්දක් කරන්නේ නැති මොහොතක තමයි මම ලෝකයාට මොනවහරි කියන්නට යන්නේ කියලා මං හිතන්නේ. එදත් අදත් හෙටත් කවදාක්වත් මේ ලෝකයාට කිසිම කෙනෙකුට කිසිම පණිවිඩයක් දෙන්න හම්බෙන්නේ නැහැ. ජේ ස්වාමීන් වහන්සේ ඒ වගේ කෙනෙක් ඇරෙන්න. මොකද උන්වහන්සේ මේ පොළොව තලයට ආවේ දෙවි කෙනෙක් වශයෙන් මේ දූත මෙහෙවර කරලා යන්න. හැබැයි දේව ස්වභාවයත් එක්ක අපි මේ පොළොව තලයට ආවත් මේ මිනිස්යාගේ ජීවිතයේ ඇතුලේ පාපිෂ්ඨභාවයත් ඒ විදිහටම තියෙනවා. ඒ නිසා මේ මිනිස්යාට අරගලයක් තියෙනවා කරන්න මේ පාපයෙන් මිදෙන්න. ඒ නිසා දැන් තමා පාපයෙන් මිදෙනවා වගේම අනිත් අයවත් පාපයෙන් මුදවන්න, වැරද්දෙන් මිදෙනවා වගේම වැරද්දෙන් මුදවන්න. එතකොට මේ දැන් දෙවියන් වහන්සේගේ කාර්යය මොකක්ද කියලා ඇහුවොත් කාර්ය දෙවියන් වහන්සේ ඔබව මාව අපිව ඉන්ස්පයර් කරනවා. උන්වහන්සේ අපිට දෙනවා යම්කිසි වචනයක්. මොනවටද? මේක ප්‍රකාශ කරන්න. ඔබේ තාත්තා නෙමේ කතා කරේ, තාත්තට කතා කරන්න තිබ්බා දෙවියන් වහන්සේ. එතකොට ඒක අපි ඒ විදියට ගන්නෙ නැහැ. ඒ නිසා තාත්තගේ දුර්වලකම, අම්මගේ දුර්වලකම, ඔෆිස් එකේ ඉන්න බොස්ගේ දුර්වලකම අපිට පෙනුනට මේක ඇතුලේ තුල අපි හොයන්නට ඕනේ දෙවියන්ගේ පණිවිඩයක් මේක ඇතුලේ තියෙනවද මගේ පෞද්ගලික ජීවිතේ වෙනස් කරගන්න. පෞද්ගලික ජීවිතේ වෙනස් කරගන්න ඔබට දෙවියන් වහන්සේගේ පණිවිඩයක් ඒ තුලිනුත් තියෙනවා නම් ඒක ගන්න. ඒක ගන්න නැතුව ඉන්න එපා. ඒ නිසා ඒක අරගෙන අඩුම ගානේ අර කියපු පුද්ගලයාට ජීවත් වෙන්න බැරි වුණත් ඔබවත් අඩුම ගානේ ජීවත් වෙලා මේ ලෝකයේ ලස්සන කරන්න. එහෙනම් ඒකට අවශ්‍ය කරන බහැපත්කම
තියාගන්න. ඒකට අවශ්‍ය කරන්නව ඒ ලිංගතුකම දයාව ඔබේ ජීවිතේ තියාගන්න. එතකොට ඔබට පුළුවන් වේවි ඔබට කවුරු කතා කරත් ගන්න දෙයක් තිබුණොත් අරගෙන දෙන්න දෙයක් තිබුණොත් දීලා මේ ලෝකේ ලස්සන කරන්න පුළුවන් වේවි. චිසුපිටයි.